මේ මොනවද ඒ? මේ කෙතුල් පිටි එක. මේක? ඔය මේ සුදු ලුණු එක. තනහල් කියන්නේ මොනවද? අනහල් කියන්නේ මේකත් මේ බිබිලි පැත්තෙන් එන එක. මේකෙන් එක්කුයි මේකෙන් එක්කුයි ගමු. මේක එකයි මේක එකයි. ඔව්. කිතුල් පිටි නම් අර කිතුල් ගස් වලින් ගන්න ඒවා. ඔව්. ඕක මේ හොඳයි ගොඩක්. ඒකට ශක්තිය ආවන පිටියක් තියෙනවා. දැන් ওই දෙකෙන් සීතල මොනවද? සීතල. කිතුල් පිටි සීතලයි. කිතුල් පිටි පොඩ්ඩක් සීතලයි. ඕක සීතල නෑනේ. සීතල එක මට එපා එම්බිරිස්සාව. මේ කිතුල් මේ සහල් මේක. කිතුල් පිටියක්කුත් බොනවද? මේක එකක් දාන්නයි. මේක හම්බුද? මේක සුදුලුණුනේ. සුදුලුණු විතරක් තියෙනයි ඒතර මේකේ.